फाइनल कंट्रोल एलिमेंट के एम्बा स्किन कनावा आदेश कलाट पासे प्रोसेस के फाइनल आउटपुट का अपने वाई बा एस समान आई जीपीएस वतावा जीएफएस सी बा एस प्लस जीजीएस डी बा एस किया इतना कोण में सी बा एस किया ने कहा होता है सी बा एस किया ने कंट्रोल एक्शन ने कर सी बा एस समान है ना वा जीसीएस डॉट ई बा एस आदेश M की नेक कर तो अभी मेथड टक ही ला GPS GFS GCS फिर नोट EM E by S फिर नोट Y by SP minus Y by M की नेक करना आदेश करना प्लस GDS DS किया है ना हर इधर इतना कोटे Y by S समान है ना मेक प्रसार ने कल लगातार पास से GPS GFS GCS और तावक Y by SP minus GPS GF GFS GCS dot Y bar M dot plus GDS DS scale हर इधर ये तो कौटा में के अभी में Y bar SP की ने कनाई GDS DS की ने कनाई तिया आगे ना मैं आवाज़ गाना नहीं पैदा හරිද මෙයා ගන්නවා අනිත් පැත්තට හරිද එතකොට එනවා මේ මේ දෙන්න ගාවනේ මේ y by s තියෙන දැන් මෙතන y by අපිට තියෙන මේ ym නේ බං මේ ym කියන්නේ මෙයා මෙෂර් කරන එක විතරනේ කරන්නේ හරිද මෙයා කරන්නේ මෙෂර් කරන එක හරිද එතකොට මේ y by s මෙයාගේ මෙෂර් කරලා එනවා කියන්නේ මෙයා ආපහු y by m විදියට මෙයා යන්නේ මේ y by මේ මේ y by s ම තමයිනේ හරිද එතකොට මෙතන y by s ම තමයි තියෙන්නේ හරිද එතකොට එයා වගේ y by s එළියට ගත්තා වෙනවා අපිට එක දන gps gfs gcs gms කියලා අපිට එහෙම ගන්න එහෙම නෙමෙයි මේ මේ හරිද මෙයා එකම තමයි ඒ උනාට මෙතන අරගන්නේ අපි මෙතනින් ගන්න මෙන්න මෙතනින් හරිද y by m වෙනුවට gm y by s දාන එතකොට එනවා y by s වතාවක් එක දන gps gfs gcs gms කියලා නෝ අරහන් ඇතුලේ මේ පැත්තේ නෝ මෙන්න මේ පද දෙක ඊට පස්සේ අපිට ඕනේ y by s උක්ත කරගන්න අපි මෙයාගෙන් මුළු සමීකරණයෙන් බෙදලා දාන. ඒතර අපිට අවුට්පුට් එක විදියට එනවා y by s වතාවක් gp y by s සමානයි පළවෙනි පදේ එනවා gps gfs gcs බෙදීම එක දන GPS, GFS, GCS, GMS වතාවක් y by sp දන GDS බෙදීම එක දන GPS, GFS, GCS, GMS වතාවක් d by s කියලා. හරිද? එතකොට මෙතන මේ පද තුන y by s කියන්නේ අපේ closed loop එකේ අවසාන response එක. හරිද? එතකොට මේ තියන්නේ set මේ y by sp කියන්නේ set point එකනේ බං. सेट पॉइंट है ये तो कोटा सेट पॉइंट के हटिए टा में बिना सुना विधि तमाय में थी हर इध अगेन इफेक्ट ऑन द आउटपुट ऑफ अ चेंज इन सेट पॉइंट तो ये आप आपे ये संपूर्ण पादे अभी गानों में आगे में ट्रांसफर फंक्शन ने का जीएसपी किया हर इध में तरह तीन ने आपे इनपुट टेकने फीड टेकने क्या ने लोड टेक हर इध में थी ने लोड के विनाश से ना विधि है तो एक आउटपुट टेकर इफेक्ट करना विधि ताई में तो नहीं गान तो कोटे यार टापे की ना इफेक्ट ऑन द आउटपुट ऑफ अ चेंज इन द लोड यार आप ही नाम करना वा जी लोड केल हर ये तो कोटे फाइनली आप इटे में के संपूर्ण ट्रांसफर फंक्शन ने काफी लिया ना वा y बा इस समान है gsp इस वातावरण y by sps plus g load s dot d by sql හරිද එතකොට ඕක තමයි
अपे सारल समीकरण एतकोट जीएसपी कियन एक्कना गत्तर पासे जीएसपी कियन एक्कना गत्था वेनवा जीपी जीएफ जीसी बेदीम एक दन जीपी जीएफ जीसी जी अभी मैं जीपी जीएफ जीसी कियन तुन देना जी कियला गत्तोत अपिट गत्ता है जी बेदीम एकयाट जी वतावक जीएम किया हरिद एतकोट लॉर्ड एके ते विधियटम गत्ताम जीपी जी एफ जी सी के ना जी के लगा जी डी बेदी में कदना जीवतावाक जी एम के इलाट बम मेके में जी एस पी यानी सेट पॉइंट के ट्रांसफर फंक्शन ने कई लोड के ट्रांसफर फंक्शन ने कई की देना डिपेंड है ना साधक देखा तीना हर पलवे के था प्रोसेस डायनेमिक के कानून हर विना प्रोसेस से के विना से ना साधक है अनित्य का डायनामिक ऑफ मेजरिंग सेंसर मेजरिंग सेंसर के डायनामिक एक कंट्रोल के डायनामिक एक फाइनल कंट्रोल एलिमेंट के डायनामिक एक ओन्नोय साधक हतर मत तमाई मेन में जीएसपी सह जी लॉट किया तुम देना देना में डिपेंड वेने हरिद जो वैसे मे के दिए ना मेना मैं आरा डायग्राम में कमाई बा मैंने सबके लाने आरा डायग्राम में कमाई एक एक सिंप्लीफाइड डायग्राम में मेतन तीन अर जीएसपी दीन मेतन सानिक संपूर्ण प्रोसेस जीएसपी के दाला तीन मेमे जीएसपी हर मे तीन जीएसपी इतकोट मे आवीला जी लॉर्ड तीन पास फाइनल तीन मे तीन अर के सिंप्लीफाइड कर वर्षन एक हर इट पास मे फीडबैक कंट्रोल सिस्टम में क्या तीनों बंग कंट्रोल प्रॉब्लम्स वार का देखा हर एक बंग कंट्रोल प्रॉब्लम्स वार का देखा तीनों एकाक क्या विला पी की ना सर्वो कंट्रोल केला मैं सर्वो कंट्रोल केला किया ने बंग डिस्टरबेंस का बिना स्पेन ने हर मैं डी की ने कना बिना स्पेन ने या ती या हिमत ये दिसे पॉइंट का वितरा एका किंग एका यूनिट स्टेप चेंज की बिना से हर එහෙම අවස්ථාවකට අපි කියනවා සර්වර් කන්ට්‍රෝල් කියලා D කියන එකන බිඳුවක් වෙනවා SP එකේ එකන එකක් බවට පත් වෙනවා හරිද ඒක තමයි සර්වර් කන්ට්‍රෝල් කියලා කියන්නේ රෙගියුලේටර් කන්ට්‍රෝල් කියන්නේ ඕකේ අනිත් පැත්ත ඒකට අපි සර්වර් කන්ට්‍රෝල් එකත් එක්ක යන් ඉස්සල්ලාම සර්වර් කන්ට්‍රෝල් කියලා කියන්නේ the disturbance does not change while set point changes ඒක D bias කියන එකන බිඳුවයි හරිද එතකොට මේක යර डीवाइस के अंगे ना क्या है ल? हरे द मेन्ना में पार्ट का इतुरु एन नया में के तो कोटा में के में आगे इफेक्ट का क्या है वाई बाइस समान है जीएसपी वाईएसपी की नगर इतराई इतुरु एन हरे द वैसे रेगुलेटर कंट्रोल के लक यान ने बांग सेट पॉइंट रिमेन सेम लोड देगा चेंज है ना तो कोटा लोड डिस्टर्बेंस विनो सेट पॉइंट डिस्टर्बेंस यूनिट चेंज सलकल गारंटी का हदन इतकोट वाईएसपी बिंदु अक्केनो डी बा एस डी की नेक्कना एक अक्केनो हर इतकोट मेके मे वाईएसपी के क्याल बिंदु अक्केनो इतकोट वाई बा एस समान जी लोड वतावा डी बा एस हर एग्जांपल एग्जांपल दील तीन एग्जांपल मेघन Consider the liquid level control system for the tank following figure. Hari the liquid level control system ekata meka da use kala thiyen level control ekak. Hari the level H is controlled output while FI is the disturbance or load and for the manipulated variable. Hari etakota meke manipulated variable kiyanne meme H ne minus karanne api එතකොට එයා තමයි manipulate වෙන්නේ. එතකොට disturbance එක ඇවිල්ලා fi. හරිද? Write the transfer function for each component. හැම එකටම අපිට කියන හැම component එකකටම transfer function එක ලියන්නලු.
and closed loop response for feedback loop. ලට block diagram එක අඳින්න කියලා කියනවා. අපිට කියනවා PI control එක use කළා කියලා ගන්න කියලා. හරිද? දැන් අපිට අර මුල තැනට එන්න වෙනවා. PI control එක තමයි මේ use කරලා තියෙන්නේ. කියන්නේ proportional integral control. එතකොට අපිට ටග් ගාලා මතක් වෙන්න ඕනේ. proportional integral control කියවහම අපේ transfer function එක ඇවිල්ලා මෙන්න මෙයා කියන එක. හරිද? transfer function එක මෙන්න මෙයා. GS සමානයි KC plus KC බෙදීම tau IS කියන එක. හරිද? ඊට පස්සේ අපිට දීලා තිනවා dynamic response of the sensor is given by following equation and මේ sensor එකේ dynamic response එක අපිට දීලා තිනවා හරිද දීලා තිනවා අපිට delta p කියන එක නා alpha h විදියට consider කරන්න කියලා කියනවා while z displacement of the sensing diaphragm delta p actuating pressure difference කියලා කියනවා හරිද මේම සමීකරණ දීලා තියෙන මේ response එක මෙහෙමයි එන්නේ කියලා සමීකරණේ දීලා තියෙනවා හරිද එතකොට මෙහෙම මෙහෙම එකක් අපිට දෙනවා හරිද එතකොට මෙතනින් fi එක තියෙනවා එතකොට මෙතනින් අපි height එක මැනලා මෙතනින් ගන්නවා measured එක එතකොට අපේ set point එක තියෙනවා මෙතනින් පස්සේ අපි මේ දෙන්නගේ හරි මේ දෙන්නගේ වෙනස අරගෙන error එක හොයා ගන්නවා ඊට පස්සේ control action එක තීරණය කරනවා මෙතනින් control action එක අරගෙන කොහොමාරි output එක දෙනවා හරි එතකොට मैं क्या मैं आना थोड़ा लेसी हर तो बाप पीस फैला मैं कराने मैं टैंक के घटा मैं टैंक के वाटर द मैं तीर ने यहाँ पे आउटपुट टेकन मेटीरियल बैलेंस दाना पे यार सामान्य प्रोसेस वाले तो मेटीरियल दे मामा तो कहने कल एक सेकंड वाला फर्स्ट वाला सिस्टम वाले इतना कोटे ना वाह ये बात आवाज डीएच चर डीटी में के फर्स्ट वाला सिस्टम में का इतना कोटे ये बात आवाज डीएच चर डीटी समान है एफ आई माइनस एफ फोर की लेना हरे इतना बात से मैं डीएच चर डीटी मितना मैं लैप्लस दे मर्ड पास से ना वाह H by S, S H by S की रहते नॉन मेथड ना अनित तक ना इनिशियल कंडीशन वाली थी सीरो की ने क्या ना बिंदु आके ना ऐसा कोटा हरिद H by S की ने क्या ना मेथडिंग है देना वाह या मेथडिंग A S H by S की ने क्या ना है देना मैं यार लैप्लास दे माँ मेथडिंग F I by S है देना मेथडिंग F O by S है देना हरिद ऐसा कोटा मेथनी एच बाय एस उक्त करगन अपि ए एस केम बेदुवाट पस्से येनवा एकयाट ए एस वतावक एफ आई बाय एस माइनस एकयाट ए एस वतावक एफ ओ बाय एस कियला हरिद ईट पस्से अपिट दीला तियेनवा मेतन मे डायनामिक रेस्पोंस एक मेन्न मेकई कियला अपिट समीकरणयकिन दीला तियेनवा हरिद समीकरणयकिन दीला तियेनवा එතකොට මේකේ මේ කියනවනේ බං the dynamic response of the sensor is given by the following equation and consider delta p equal alpha h where z displacement of the sensing diaphragm මේ displacement කියලා මෙතන ගන්න උසනේ බං z displacement එක හදලා මේ sensor එකෙන් measure කරන්න. එතකොට මේ z කියන්නේ අපි measure කරන h එක. හරි එතකොට මේ z කියලා මේ තියෙන්නේ hm. ඒ කියන්නේ මේ measured h එක. හරිද? ඊට පස්සේ delta p සමාන alpha h කියලා දෙනවා. හරිද? අපි ඊට පස්සේ මොකද කරන්නේ? මෙන්න මෙයාට හරිද? මෙන්න මෙයාට
ඔය hm කියන එකනාව ආදේශ කරලා හරිද deviation variable වලින් ආදේශ කරනවා හරිද ආදේශ නැහැ හරිද මෙතන මේ මේකනේ අපේ සමීකරණය හරිද tau වර්ග d වර්ග z බෙදීම dt වර්ග ධන 2 sheta tau dz dt ධන z සමානයි kp delta p හරිද එතකොට මෙයාට අපි මොකද කරන්නේ මෙයාට අපි z වෙනුවට hm කියන එකනාව දාලා මෙයාව ලැප්ලාස් වලට කන්වර්ට් කරනවා හරිද ලැප්ලාස් වලට කන්වර්ට් කළාට පස්සේ මේ ඉනිෂියල් කන්ඩිෂන්ස් යටතේ මේ hm 0 h'm 0 කියන කට්ටිය බිඳුව වෙලා යනවා එතකොට අවසාන ඉතුරු වෙනවා අපිට hm වතාවක් tau වර්ග s වර්ග ධන 2 sheta tau s + 1 සමානයි kp kp delta p නේ තිබ්බේ ඒක delta p වෙනුවට අපිට යූස් කරන්න කියලා තිබ්බා alpha h කියන එක එතකොට kp alpha h කියලා එනවා හරිද එතකොට මේ hm කියන එක අපිට ලිව්ව හැකි kp alpha බෙදීම tau වර්ග s වර්ග දන 2 sheta tau s + 1 වතාවක් h by s කියලා හරිද එතකොට අපි දන්නවා මේ මේ තියෙන්නේ මේ මේ hm එක මේ තියෙන මෙෂර්ඩ් එක මේ තියෙන අපේ සෙට් පොයින්ට් එක එතකොට මේ error එක කියන්නේ මෙතනින් එන error එක කියන්නේ මේ සෙට් පොයින්ට් එකෙන් hm අඩු කළාට පස්සේ නාගෙන්නේ හරිද එතකොට මේ e by s සමාන වෙනවා h by s p s - h by m s හරිද අනිත් එක අපි දන්නවා pi control එක අපි කලින් කතා කළා pi control එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක ඇවිල්ලා kc වතාවක් එක දන එක යට tau is හරිද එතකොට මේ gs කියලා කියන්නේ control action එක හැදෙන් අපිට හැදෙන්නේ laplace of the output බෙදීම laplace of the input නේ transfer function එක හැදෙන්නේ එතකොට මෙතන මේ gs කියන්නේ අපි මේ ලියන්නේ control system එකේ control action එකට මේ transfer function එක ලියන්නේ එතකොට output එක වෙන්නේ මෙතනින් දෙන control action එක ඒ කියන්නේ cs කියන එකනා input එක වෙන්නේ es කියන එකනා එතකොට අපිට මෙතන gs වෙනුවට ගත්ත හැකි නේ බං cs බෙදීම es කියලා එතකොට control action එක කෙලින්ම ලියුව හැකි e කියන එක අනිත් පැත්තට වැඩි කරලා cs සමානයි kc වතාවක් එක දන එක යට tau is වතාවක් e by s කියලා හරිද ඊට පස්සේ මේ control valve එක ගත්තට පස්සේ output එක අපි දන්නවා control valve එකේ මෙයා තමයි output එක control action එකනේ යාට input එක වෙන්නේ එතකොට මේ තියෙන්නේ control valve එක හරිද මෙතනින් තමයි output එක දෙන්නේ. එතකොට මෙයාගේ output එක fo. මෙයාට input එක වෙන්නේ c. එතකොට මෙයාගේ transfer fo බෙදීම c. ඒ කියන්නේ මේ තියෙන්නේ මේ මෙයා නැහැ කියලා හිතුවොත් මෙතන මෙයා මෙතනට ගත්තොත් මේ තියෙන්නේ control එකේ transfer function එක. එතකොට එතන වෙන්නේ first order system එක. එතකොට උඹලා දන්නවා transfer function වලක ඉඳගෙන තියෙනවා ෆස්ට් ඕඩර් සිස්ටම් එක ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක සමාන වෙන්නේ k බෙදීම tau s + 1 ට. හරිද? එතකොට මෙතන control valve එකට අපි ලියනවා output එකට f0 / s සමානයි kv යට tau v s + 1 මේ තියෙන්නේ ෆස්ට් ඕඩර් සිස්ටම් එකේ ජෙනරල් ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක. එතකොට මේ තියෙන්නේ එයාගේ input එක. හරිද? එතකොට ඔන්න ඔය අසුරෙන් අපිට කියනවා අන්තිමට කියන්නේ මෙන්න මෙයාව අඳින්න කියලා තමයි කියන්නේ. හරිද? මෙයාව අඳින්න කියලා තමයි කියන්නේ. හරිද? එතකොට h නේ අපේ අවසාන output එක මේක මෙහෙන් පටන් ගන්න තරමට ලේසි. ඒ වුණාට මේ මෙතනින් පටන් ගත්තා තවලා නැහැ කොහෙන් පටන් ගත්තා දෙකයි. හරිද? එතකොට මේ තියෙන process එක හරිද අපේ process එක මෙතන තියෙනවා මේක ඇඳලා තියපට ලස්සනට ඒක හරිද
එතකොට මේ මං ඇඳප එකම තමයි මේ තියෙන්නේ මම මේ මෙතන මෙයාව පල්ලෙහාට අරන් තියෙන්නේ එතකොට මේ තියෙන්නේ අර මෙෂර් කරන එක හරිද මෙයා තම යාගෙන් තමයි මෙෂර් කරන්නේ හරිද අපිට ආවනේ සමීකරණේ මේ ඔව් මේ තියෙන්නේ hm සමාන hm s සමානයි kp alpha බෙදීම tau වර්ග s වර්ග ධන 2 theta tau s + 1 එතකොට මෙයා මේ පැත්තට බෙදුවාම මේ control මේ measuring device එකේ transfer function එක තමයි මේ තියෙන්නේ හරිද gm එයාගේ measure කරලා යවනවා comparator එකට හරිද එතකොට මේක මේ මෙතන මැකිලා තියෙනවා මේ පැත්තෙන් set point එක එන්න ඕනේ හරිද මෙයාගේ measure කරලා යනවා comparator එකට දැන් comparator එකෙන් measure කරලා error එක හොයා ගන්නවා එරේක වාගතර පස්සේ තියෙන්නේ control equipment එක හරිද controller equipment එක තමයි තියෙන්නේ මෙයා තමයි control action එක තීරණය කරන්නේ එතකොට controller equipment එක ගත්තට පස්සේ මෙතන අපිට කියන්නේ මොකද්ද මොකද්ද අපිට ගානේ කියන්නේ consider pi controller is used proportional integral control එකක් තමයි use කරන්නේ එතකොට proportional integral control එකට සමීකරණේ ඉන්නේ මොකද්ද මෙයා මේ තියෙන අවුට්පුට් එක මේ තියෙන ඉන්පුට් එක අවුට්පුට් එක ඉන්පුට් එකෙන් බෙදුවම තමයි ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක එන්නේ kc වතාවක් 1 ධන 1 යට tau is හරිද එතකොට මේ තියෙන අපේ කන්ට්‍රෝල් ඉක්විප්මන්ට් එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක එතකොට කන්ට්‍රෝල් ඉක්විප්මන්ට් එකෙන් ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක මෙතන තියෙනවා මෙතන මේ ඉක්විප්මන්ට් එකෙන් තීරණය කරා මේක තමයි මෙයාට දෙන්න ඕනේ අවුට්පුට් එක කියලා හරිද එතකොට මේ තියෙන අපේ ෆයිනල් කන්ට්‍රෝල් එලිමන්ට් එක හරිද ෆයිනල් කන්ට්‍රෝල් එලිමන්ට් එක වෙන්නේ අපේ කන්ට්‍රෝල් වැල් එක හරිද ඒ කියන්නේ මෙන්න මෙයා මෙයාගේ අවුට්පුට් එක FO මෙයාට ඉන්පුට් එක C කියන එකන එතකොට ෆයිනල් කන්ට්‍රෝල් එලිමන්ට් එකේ FOS FO by S සමානයි KV බෙදීම tau V S + 1 වතාවක් C by S එතකොට මේ තියෙන්නේ එයාට ඉන්පුට් එක මේ තියෙන යාගේ අවුට්පුට් එක ඉන්පුට් එක බෙදුවම ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක ඒ කියන්නේ කන්ට්‍රෝලර් ෆයිනල් කන්ට්‍රෝල් එලිමන්ට් එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක F not test විදියට එනවා. එතකොට මෙතන තමයි ඊට පස්සේ මේ ඉන්නේ manipulated variable එක. හරිද? manipulated variable එක මෙතනට එනවා. GP කියන අපේ process එක සාමාන්‍ය. එතකොට GD කියන්නේ අපේ disturbance එක input එක ඔය දෙකෙන් අවසානයේට H by S එනවා. එතකොට බම් මේකක මේක අඳින්න කිව්වොත් මොඩල් එකේ වෙනසක් වෙන්නේ නැහැ. ඔකම තමයි මොඩල් එක. හරිද? අපිට දීලා තියෙන සමීකරණය හෝ අපිට ගොඩනගන්න දෙන සමීකරණයේ හැටියට මෙන්න මේ ඇතුලේ තියෙන කැලී ටික වෙනස් වෙන එක තමයි වෙන්නේ. හරිද? අපිට දීලා තියෙන කන්ට්‍රෝලර් එකේ හැටියට මේ කන්ට්‍රෝල් එක මොකද්ද කියලා වෙනස් වෙනවා. හරිද? අපිට දීලා තියෙන සිස්ටම් එකේ හැටියට මේක ෆස්ට් ඕඩර්ද සෙකන්ඩ් ඕඩර්ද කියන එක මත කන්ට්‍රෝල් ඇක්ෂන් එකේ තියෙන එක වෙනස් වෙනවා. හරිද? මෙෂර්ඩ් එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක වෙනස් වෙනවා අපිට එක සමීකරණයක් දුන්නොත් ඒ දෙන හැටියට අපිට දීපු සමීකරණ හැටියට තමයි මේක වෙනස් වෙන්නේ හරිද අපිට මේකේ මහලකු තියරි කැරි නෑ බං ඒ වුණාට අර තේරුම් ගන්න මූලධර්ම ටික අර තේරුම් ඔලුවට දා ගන්න වැඩක් තමයි තියෙන්නේ හරිද එකම මූලධර්මයේ තියන්නේ දැන් මේ ගත්තොත් මේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් වල මූලික ටික තමයි තාම යන්නේ කැරි කැරි හරිද ඒවා අර හරියට ඒක ඔලුවට දා ගත්තොත් තමයි මේක හදා ගන්න පුළුවන් හරිද මේ මේ બ્લોක් එක වෙනස් වෙන්නේ නැහැ මේ બ્લોක් එකම තමයි එන්නේ හරි ඊළඟ කෑල්ලම ඉෆෙක්ට් ඔෆ් ප්‍රොපෝෂනල් කන්ට්‍රෝලර් ඔන් ද රෙස්පොන්ස් ඔෆ් කන්ට්‍රෝල් ප්‍රොසෙස් හරිද මේ ප්‍රොපෝෂනල් කන්ට්‍රෝල් එක අපි ඉෆෙක්ට් එක අපි හොයන්න යනවා control කර process එක අපි දැන් proportional controller අපි මෙච්චර දවසක් control කරපු process වල effect එක හිව්වේ නෑනේ අපි හිව්වේ නිකම්ම process එකක් අපි control කරේ නෑ එක නිකම්ම යන විදිය අපි හෙව්වා හරිද අපි පළවෙනි එක බලමු first order system with proportional controller first order system එක හරිද එතකොට මේක අපේ සාමාන්‍ය සමීකරණේ මේකෙන් තමයි හැම එකක්ම අවසානයේට මේ ඉවරයක් වෙන්නේ හරිද මෙතනින් තමයි පටන් ගන්න හැමතැනම එතකොට y/s = gps gfs / gcs
බෙදීම එක දන GPG F GC GM මතාවක් Y/SP ඒ විදිහටම D/S එනවා. එතකොට මේක ෆස්ට් ඕඩර් සිස්ටම් එකක්. ෆස්ට් ඕඩර් සිස්ටම් එකක් වුණාම ඒක ෆස්ට් ඕඩර් ප්‍රොසෙස් එකක්. ෆස්ට් ඕඩර් ප්‍රොසෙස් එක ට්‍රාන්ස් ෆන්ක්ෂන් එක KP බෙදීම tau PS plus 1. එතකොට මෙයා ආවිලා ඉන්පුට් එකත් ඇවිල්ලා ෆීඩ් ඉන්පුට් එක KD බෙදීම tau PS plus 1 ෆස්ට් ඕඩර් ප්‍රොසෙස් එක. එතකොට for proportional control අපි ගන්නවා GC සමානයි KC කියලා. හරිද මං කියවනේ අර මූලික කැලේ ඒවා මේකට භාවිතා වෙන්නේ කියලා. එතකොට අපි දන්නවා proportional control එකේ transfer function එක සමාන වෙනවා KC ට GC සමානයි KC. එතකොට අපි එක කෙලින්ම පාවිච්චි කරනවා. හරිද? ඊට පස්සේ බං අපි මේ ගණන් හදද්දී හැම අවස්ථාවකම මේ GM සහ GF කියන එක එකක් කියලා උපකල්පනය කරනවා. හරිද? මෙෂර්ඩ් එකේ හරිද මෙෂර්ඩ් එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එකයි ෆයිනල් කන්ට්‍රෝල් ඇක්ෂන් එකේ ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එකයි एक केला उपकल्पना करना इट पे ओटिक दाला मे समीकरण हदागत में वैबाए सामन उप इतकोट ඒ වටික මේකට ආදේශ කළාට පස්සේ අපිට එනවා y/s සමානයි එතකොට gc gc කියන්නේ kc එතකොට මේකේ උඩ තියෙන්නේ gp gf gc gs කියන එක අපි ගත්තා එකයි කියලා gp gc වැඩි වුණාම එනවා kp kc කියලා යටට එනවා tau ps plus 1 plus kp kc කියලා मे गोड आदेश पल पे तमी हरिदावा क्वैबा एस पी प्लस मेतन तीन जी डी के बेदीम टी एस प्लस वन के बेदीम टी एस प्लस वन प्लस के पी के डीबा एस हरिद अभी करा मेके मे मे अरे मेतन बा मे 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 आई हरिद हरिद मेतन मे मेन मे आने हरि मेन मे आ गे सामी कर मेदन हरिद इकदन के पी के सी गे समीकरण बेदन हरिद इतकोट इनवापीट वैबाय समान केपी केसी बेदीम एकदन केपी केसी टॉपी एस बेदीम एकदन केपी केसी एकदन केपी केसी बेदीम एकदन केपी केसी किया मिथना ये विद्यार मैं इतकोट मिथन एकदन केपी केसी एकदन केपी केसी की बेदम एक नवा අපි මේකේ KP KC බෙදීම එකදන KP KC කියන එක K-P කියලා අර්ථ දක්ව ගන්නවා ඊට පස්සේ KD බෙදීම එකදන KP KC කියන එක KD- කියලා ගන්නවා tau-P බෙදීම එකදන KP KC කියන එක tau-P- කියලා ගන්නවා එතකොට බං ওই විදිහට ආදේශ කරාට පස්සේ අපිට එනවා y/s සමානයි KP dash බෙදීම tau PS plus 1 වතාවක් y/SP KD dash බෙදීම tau P dash S plus 1 වතාවක් D/S කියලා. එතකොට උඹලට මෙතන පේනවා මේ තියෙන්නේ first order system දෙකක model එකට මේක ගන්නට හැදෙනවා. හරි. එතකොට මෙතන y/S තමයි මෙන්න මේ සමීකරණයට එනවා. එතකොට මෙතනදී
KP-KD- කියන්නේ ක්ලෝස් ලූප් එකේ ස්ටැටික් ගේන එක. හැම වෙලෙම අපි කතා කරන්නේ මුලින්දම අපි ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් ගැන කතා කරපු විදිහට KP කියන්නේ ස්ටැටික් ගේන එක. අපිට මේක අවසානයේ අපිට හිතා ගන්න පුළුවන් දෙය තමයි බං මේ සිස්ටම් එක අපේ ෆස්ට් ඕඩර් සිස්ටම් එකටනේ අපි මේ කතාගෙන ආවේ. අවසානයේට බැලුවහම මේ සිස්ටම් එක නතර වෙලා තියෙන්නේ තාපහු ෆස්ට් ඕඩර් සිස්ටම් එකම තමයි. හරිද? මේකනේ ෆස්ට් ඕඩර් සිස්ටම් එක ජෙනරල් ට්‍රාන්ස්ෆර් ෆන්ක්ෂන් එක. එතකොට මේක ෆස්ට් ඕඩර් සිස්ටම් එකේම නතර වෙලා තියෙනවා. ඊළඟට ටයිම් කොන්ස්ටන්ට් එක ගැන කතා කළාට පස්සේ tau p dash නේ දැන් අපි ගාව තියෙන ටයිම් කොන්ස්ටන්ට් එක. tau p dash කියන්නේ tau p බෙදීම එක දන kp. අපිට කලින් තිබ්බ ටයිම් කොන්ස්ටන්ට් එක tau p. එයාව දැන් එක දන kp කේසිකින් බෙදිලා තියෙනවා. ඒ කියන්නේ tau p dash කියන එක නා tau p ට වඩා කුඩයි. ඒකේ තේරුම වෙන්නේ බම් මේ මේ මේකේ රෙස්පොන්ස් එක සාමාන්‍ය කන්ට්‍රෝල් ඇක්ෂන් එක දැම්මට පස්සේ මේ ප්‍රොසෙස් ප්‍රොපෝෂනල් කන්ට්‍රෝල් ඇක්ෂන් එකේදී මේකේ රෙස්පොන්ස් එක අරකට වඩා ෆාස්ටර්. හරිද? ඊළඟට ස්ටැටික් ගේන් එක ගත්තට පස්සේ ස්ටැටික් ගේන් කියන්නේ ක්ලෝස් ලූප් එකේ KP-KD-. KP-KD- කිව්වහම KP- කියන්නේ KP KC බෙදීම එක දන KP KC. එතකොට මේ එතන තියෙන KP ට වඩා මෙයාගේ අඩු වෙලා තියෙනවා. මෙතන සැලකුවත් තියෙන KD ට වඩා KD- අඩු වෙලා තියෙනවා. එතකොට ඒ කියන්නේ ස්ටැටික් ගේන් එක අඩු වෙලා තියෙනවා. එතකොට අවසානයේ මේක ආවට පස්සේ අපිට මේකෙන් අපි සැලකුවේ ෆස්ට් ඕඩර් ප්‍රොසෙස් එකක් ප්‍රොපෝෂනල් කන්ට්‍රෝල් එකක් දැම්මා. අපි ෆස්ට් ඕඩර් ප්‍රොසෙස් ඕන් තරම් කතා කරලා තියෙනවා. අපි මේකට ප්‍රොපෝෂනල් කන්ට්‍රෝල් එක ඇඩ් කළා. ඇඩ් කළාට පස්සේ මේ මොකද්ද? සිස්ටම් එක ෆස්ට් ඕඩර් එකේම තිබුණා. ටයිම් කොන්ස්ටන්ට් එක අඩු වුණා. ඒ කියන්නේ ප්‍රොසෙස් එක අපි හොයාගත්තා. කලින්ට වඩා ෆාස්ට් කියලා ස්ටැටික් ගේන් එක අඩු වෙලා තිබ්බා. හරිද? ඊළඟට අපි අර කතා කරපු සර්වර් කන්ට්‍රෝල් රෙගියුලේටර් කන්ට්‍රෝල් කියන තැනට එමු. හරිද බං? කන්සිඩර් යුනිට් ස්ටෙප් චේන්ජ් ඉන් සෙට් පොයින්ට් ඇන් ලෝඩ්. හරිද? අපි සෙට් පොයින්ට් එකේ ලෝඩ් එකේ යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් සලකනවා. එතකොට සර්වර් කන්ට්‍රෝල් කියන්නේ බං සෙට් පොයින්ට් එකේ යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් සලකන එක. එතකොට සෙට් පොයින්ට් එකේ යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් සලකුවාම ඩිස්ටර්බන්ස් එක බිඳුවයි. හරිද? එතකොට ඩිස්ටර්බන්ස් එක බිඳුවයි. මේ තියෙන FT අපේ තිබ්බ එක නයි එක එක යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් සලකුවා. එතකොට F/S කියන්නේ ලැප්ලාස් කරාම ඒ කියන්නේ S. ඒ කියන්නේ Y/SP නේ. YSP තමයි අපි එකක් කරන්නේ. එහෙනම් Y/SP සමානයි 1/S. හරිද? එතකොට මේ සමීකරණේ මෙයා බිඳුවින්ද D/S කැල්ල බිඳුවින්ද මෙයා බිඳුවක් උනා ඉතුරු වෙලා තියෙන දැන් මේ ටික විතර. හරිද? එතකොට මේකනේ සමීකරණේ මෙයා බිඳුවක් උනා මේ කැල්ල ඉතුරු වෙලා තියෙන. එතකොට Y/S සමානයි KP- බෙදීම tau p dash s plus 1 වතාවක් 1/s. හරිද? එතකොට මෙයාට කෙලින්ම ඉන්වර්ස් ලැප්ලාස් ටේබල් එකේ සමීකරණේ තියෙනවා බං. එතකොට අපිට yt හොයාගත්ත හැකි සමානයි kp dash වතාවක් 1 ඍණ e වල ඍණ t බෙදීම tau dash p කියලා. හරිද? එතකොට t බිඳුවට යද්දී මෙයා එකක් වෙනවා බං. එතකොට මෙතන yt බිඳුවට යනවා. t අනන්තයට යද්දී අපේ සාමාන්‍ය ප්‍රොසෙස් එකේ හැටියට යන විදියක් තියෙනවනේ. සාමාන්‍ය ප්‍රොසෙස් එකේ හැටියට නම් kb ට යන්න ඕනේ. හරිද? මෙතන මෙයා එකක් මෙයා බිඳුවක් වුණා. මෙතන එක විතර ඉතුරු වෙන්නේ yt. හැබැයි මේකේ බං අපි කන්ට්‍රෝල් ඇක්ෂන් එකක් දානවනේ. කන්ට්‍රෝල් ඇක්ෂන් එකක් දාන්නේ අපිට කලින් තිබ්බ තැනටම නිකම්ම uncontrolled process එක යන්න ඕන තැනට යන්න ඕන ඉඳ නෙමෙයිනේ. එතකොට t අනන්තයට යද්දී මේක අපි set point එකට යන්නේ නැහැ. මේ control action එක දාපු හින්දා වෙනම point එකකට තමයි යන්නේ. මේ point එකට කියනවා බං අපි offset point කියලා. හරිද? මේ offset කියන්නේ offset කියලා කියන්නේ ඔෆ්සෙට් එක හොයාගන්නේ නිව් සෙට් පොයින්ට් එකෙන් අඩු කරනවා.
රෙස්පොන්ස් එකේ අල්ටිමේට් වැලියු එක. හරිද? එතකොට රෙස්පොන්ස් එකේ අල්ටිමේට් වැලියු එක t අනන්තයට යද්දි මේක යන්න ඕනේ kp ඩෑෂ්ඩ්. හැබැයි kp ඩෑෂ්ඩ් නෙමෙයි යන්නේ. එතකොට අපි සෙට් කළේ කීයටද මේක? යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් නේ දුන්නේ. ඉන්පුට් මේ සෙට් පොයින්ට් එකට යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් දුන්නේ. එතකොට අපි සෙට් පොයින්ට් එක දැම්මේ 1. ඊනට යන්නේ 1 ඍණ අල්ටිමේට් වැලියු එකට. ඒක ඍණ kp ඩෑෂ්ඩ් තමයි මේක යන්නේ. 1 ඍණ kp ඩෑෂ්ඩ්. එතකොට 1 ඍණ kp ඩෑෂ් කියන්නේ kp ඩෑෂ් කියන්නේ kp kc බෙදීම 1 ධන kp kc. එතකොට මෙයා සුළු කරාට පස්සේ අවසාන වෙනවා අපි ඔෆ්සෙට් පොයින්ට් එක 1 යට kp kc +1 කියලා. හරිද? එතකොට බං මේකට අන්දහම ග්‍රාෆ් එක හරිද? y 1 t මේ තියෙන අපේ සෙට් පොයින්ට් එක. අපි ඩිසයිඩ් සෙට් පොයින්ට් එක. අපි තියපු සෙට් පොයින්ට් එක. හරිද? අපි මෙයා යන්න කියලා අපිට තියපු සෙට් පොයින්ට් එක තමයි මේ. හරිද? ඊළඟට මේ තියෙන අපේ ඔෆ්සෙට් පොයින්ට් එක. මෙතන තමයි අපේ යන්නේ. හරිද? ඒතොර 1 ධන 1 යට 1 ධන kp kc කියන එකට තමයි මෙයා මෙන්න මෙහෙම යන්නේ. එතකොට අපි මෙතන සෙට් කරලා තිබ්බට කන්ට්‍රෝල් ඇක්ෂන් එකින්ද අපිට මෙයා එන්නේ මෙන්න මේ පොයින්ට් එකට. හරි? එකට කියනවා ඔෆ්සෙට් පොයින්ට් එක කියලා. එතකොට එක යට kp kc තියෙන්නේ. kc වැඩි වෙන්න වැඩි වෙන්න වැඩි වෙන්න මොකද වෙන්නේ? මේ ඔෆ්සෙට් එක අඩු වෙනවායි. මෙතන kc යටනේ තියෙන්නේ. මෙයා වැඩි වෙද්දී මේ අගය අඩු වෙනවා. එතකොට kc අනන්තයට යද්දී ඔෆ්සෙට් එක බිඳුවට යනවා. හරිද? ඊළඟ කැලල බං රෙගියුලේටර් කන්ට්‍රෝල්. රෙගියුලේටර් කන්ට්‍රෝල් කියලා කියන්නේ අපි සෙට් පොයින්ට් එක වෙනස් කරන්නේ නැතුව ඩිස්ටර්බන්ස් එකේ යුනිට් ස්ටෙප් චේන්ජ් එකක් කරනවා. එතකොට සෙට් පොයින්ට් එක බිඳුවයි ඩිස්ටර්බන්ස් එක